කරේ අයවැයෙන් බදු සහන දීලා තියෙනවා භාණ්ඩ 10කට. මේ භාණ්ඩ 10න් එකක් වෙන්නේ බලල් කෑමයි බලු කෑමයි. ඒ ගැන ඔබතුමාගේ අදහස මොකද්ද? භාණ්ඩ 10කට සර් බදු දීලා තියෙනවලු. බදු සහන භාණ්ඩ 10කට එකක් තමයිලු බලු කෑමයි බලල් කෑමයි වලට දීලා තියෙනවා. වාහන. නෑ, බදු සහන දීපු භාණ්ඩ ගැන අහන්නේ. ඔව්. දීපු භාණ්ඩ ගැන අහනවා. මොනවද බදු සහන දීලා තියෙන්නේ? මේ එයා කියනවා මේ බලු කෑම වලටත් දීලා තියෙනවලු. සත්ව ආහාර. සත්ව ආහාර. ඒක ගැන සර් මොකද කියන්නේ කියලා අහනවා. බල්ලන්ට. ඔව්, බල්ලන්ට දෙන කෑම වලටත් සහන දීලා තියෙනවලු. හොඳයි නේද ඒක? ඒ කියන්නේ බල්ලා මනුස්සයාට විශේෂ ප්‍රයෝජනයක් තියෙන සතෙක්. මොකද බල්ලෝ ඇති කරන්නේ ඇයි? හොරුන්ගෙන් වෙන තමන්ට විරෝධකාරීන්ගෙන් බේරෙන්න. ඊයේ පෙරේදා පොලිසියේ නිලධාරියෙක් ගියාම ඩී.එස්. සේනානායක මහතුමාගේ වලව්ව පරීක්ෂණයකට අස්සෙක් ඉඳලා පොලිසිය හබා කාලා. බල්ලා එතන නැති හින්දා හොඳයි. බල්ලෙක් හිටියනේ කොහොම අපායිද? ඒක නිසා